උගලොන්න පේන නැති වහිනෝයි හා පැත්තේ නැතුණා ආ නැවතුණානේ දැන් අඩු උනා ටිකක් අර වලාකුළු බලන්න කො යන හැටි පේනවද දැන්න කැමරාවට ඔව් පේනවනේ අර හිර ලස්සනට පේනවා පේනවා ඇති ඔයගලට වලාකුළු අම්මෝ එන ගුලි ගුලි වගේ යන නිකන් එන ඝන කමට ඕන දැන් අපි යනවා මේ ගස් ටික මැද්දෙන් යන්නේ මොකද වැස්ස වතුර එනවා අඩුයි මෙතන යද්දි තෙමනේ ඔව් ඔයගලට පේන ඇති ලොකු නිකන් වලාකුළු හෙන නිකන් ඝන කම තැටියක් වගේ ගන්න නිකන් යනවා අර පල්ලෙහා හොඳට තියෙනවා ඊට උඩින් පෙරට හෙන ඝන කම වලාකුළු ගොඩක් යන්නේ බුදුම වැස්සක් ඇත්තේ ආයි ඔන්න දැන් පේනදී ඔයගලන්ට හොඳටම අතන මෙතනින් යද්දි නම් තෙමෙන්නේ නැන්නේ මොකද ගස් වලට වැහිලානේ තියෙන්නේ ඒක හින්දා බලමු අතරින් ගහට තමයි මේ ගස් ටික ඉවර වෙනවා තව ටිකකින් ඉස්සරහා හෙළ හයියෙන් විදුලියකුත් ගැහුවා එතනට සද්ද නැන්නේ එලියක් නම් එලිය නම් දැක්ක හැබැයි बल අපි මේ දැන් ගස් වලට කවර් වෙවි තමයි යන්නේ අඩු ගානේ පාරේ කුඩයක් විකුණන කෙනෙක්වත් නැහැ හොයාගන්න මොකද අපේ පැතිවල නම් කෙලින්ම පොඩි වැස්සක් ගියා කියන්නේ ඔය බංගලාදේශ වල කට්ටි ඉන්නවා ඒගොල්ලෝ කෙලින්ම කුඩ අරගෙන එළියට බහිනවා කුඩ විකුණන්න මෙහෙ නම් ආයි පේන්න නැහැ කිසි කෙනෙක් පාරක එහෙම විකුණන කට්ටිය වැස්සත් එක්ක නිකන් පොඩි සීතලක් එනවා නිකන් හුලම් පාරයි ඌරණු පේනති මෙතන තියෙන මේ ගස්වල යට කඳ නිකන් හෙන අමුතුයි හැම ගහකම මේ වගේමයි හෙන කඳ නිකන් අමුතුයි මොකක් ආ නෑ මම හිතන්නේ මේ අතු කපලාද කොහෙද මම හිතන්නේ මේ ගස්වල ඔයගොල්ලොන්ට පේන ඇති හුලම් පාර ඊයේ රෑ තිබුණ මේ මේ ගහේ අත්තක් කඩාගෙන වැටිලා බිමට ආයිමත් හයියෙන් එක පාට වහින්න පටන් අරන් ඔන්න දැන් ආයි අඩු උනා තව විනාඩි 4යි තියෙන අපි යන්න ඕන තැනට යන්න මාළු මාකට් එකට බලමු මෙල මේ මෙතන ඉස්සරහ තමයි මාළු මාකට් එක තියෙන්නේ. ඔව් ඔව් මේ මෙතන තියෙ. ඔය පැත්තේද මේ පැත්තේද? උණයි වැස්ස වැඩි වෙනවා. ඕගොල්ලොන්ට කියන්න ඕනේ මෙහෙ සිචීලියාවල ඒ කියන්නේ ගොඩක් बिल्डिंग එහෙම තියෙනවා ඒවා ගොඩක් ඇතෑරලා දාපු ඒවා තියෙන්නේ පාළුවට ගිහිල්ලා මෙතන දෙමෙන්න ඇඉන්න මේ තියෙන්නේ මේ බිල්ඩින්ග් ඒවා ගොඩාක් ඒවා ඇතෑරලා දාපු ඒවා තමයි තියෙන්නේ ඒ කියන්නේ මේක දූපතක් හින්දා ගොඩක් මිනිස්සු අර
මිලානෝ පැතිවලට ඒ වගේ ගිහිල්ලා මෙහෙ කියන්නේ ජොබ් මෙහෙම අඩුයි ටිකක් චීලියවල අර මිනිස්සු එක්ක කරන අම්මෝ අපි නම් හොඳ ගානට නානවා උදේ පාන්දරම නානවා හොඳට අර හරියට යන් අතර අතර ඕකේ දිනවත් ඕකේ කොහොමද භාවන තෙත් වෙලා දීද අම්මානටම ඔයාව වගේලු ඔව් මොන්න අපි දැන් මෙතනට දුවගෙන ආවා අම්මෝ බාර වැස්සෙන මාරු එක ගන්න කිව්වලු बल මේ ළඟයි ඔන්නතර ඉස්සරහා තමයි තියෙන මාළු මාකට් එක බලමු ගිහින් අතනින් අතෙන්ද ඕලොන්ට පේන්නේ නැති මට විමුති විල කුඩයක් හම්බුණා වෙලාවට මේ කුඩේ පොඩ්ඩක් මේ මෙන්න මෙතන පොඩ්ඩක් නැවිලා තියෙන කවුරු හරි විසිකල්ලාද ගිහිල්ලා මේ හොඳ වෙලාවට මේ කුඩේ හම්බුනේ ඊළඟ දැන් බලමු දැන් අපිට මේ බෝට්ටු තියෙන තැනටම යන්න පුළුවන් මේ කුඩේ කුඩේ ඉඳ තියෙන හිඳ බලමු බෝට් ටූරින් ඇවිල්ලා තියෙනවා අතන මේ තියෙන ඒගොල්ලෝගේ මාළු බලමු මොනවාද කියලා තියෙන්නේ Pesce polpo Ah Seppie Ok Queste qua quanto vengono? Polpo 15. Prendi vivo, aspetta. Ah. Ho vedete fatto. Ce ne dai uno? Uno. Visto, siamo venuti a trovarvi anche con la pioggia. Se piedete, se piede. No, dai. E che catene? E che catene? Ne basta una? Di catene. Questo è quello nero. Di catene. Va bene, va bene. Va bene? Sì, sì. Dengue te ringatta. बल तवित्र तन तन तत्न पेर पूछे मेरला पेटना पट लक्षण कार पेटी इवर पट बहारे अबूट अभी अतने कुड़ भी कुड़ नक्टिया इतनी कुड़े गंदा गाने दुंदम तेवीला इत बस इतर हटे अभी कुड़े हम पना दिन आलूं पना मन दर मैं मन दिल्ली बागेदी बना अत्र अत्र बना මොනාද අපි මේ මාළු ගත්තේ යුරෝ 15ක් දීලා කිලෝ එක කිලෝ එකක් නෝ මොකද කිලෝ එකක් කියන්නේ අර වෙනම ජාතියේ මාළු වර්ගයක් ගත්තේ නිකන්
දැල්ලෝ වගේ නිකන් ලොකු జాතියන්නේ දැන් නම් ආයේ හොද්දටම තෙමිලා තියෙන්නේ දැන් නිකන් ගියත් ඒත් අවුලන්නේ ඒතරම් අම්මෝ පස්ස වැස්ස මොනවද තෙමිලා ඇඟ ඇතුළට වතුර යනවා දැනෙනවා කිදෙ කිලා පෙන්නන්න තියෙන්නේ අද කොහේ කිදෙ කිලා කෙලින්ම නාන්න දුන්න පුළුවන් ඔව් केवल गावट आवा पट मात्र आई मना की तेनालीरम नालागे वीडियो कर एक हिंदा पार फिर वातुर मिथन हेन लसन माल वलू दुदूमती कड़ी वाहन की मैं रेस्टोरेंट का ना ताऊ वहाँ ला यार लाने मे पार वाले हेम हिंदना पेन मे किल का सेव नि लस्त हिटवन पुनः बटकर जातीय मंडा
ඔන්න අපි තව විනාඩි දෙකකින් ඒ කඩේ ගාව පැණි රස જાති තියෙන බලමු ගිහින් ඉවරයි ඉවරයි मेतीन अभी गत मे कन्नोल गई बस अनी मुखद अनी मुखद हरियर देदिक अरगन इट बस के मेनवा उगलटम अभी गी पार अरे पलैर मुगिया क्या बदगुड़िया निका वटे बेदला मेद बदाल ये बत्ती की मेद दाल तीन मस्त जाति हरी एक्को चीज दाल तीनो ये वागे अन्य कड़ेटे अन्ना दानी बाला मुगी तो करने पे ना ते आधा वाला कुलू निकांग फिर लास्ट ना इरा बहेगे ने आदि अरे रेलिये गदी लगी है ना मुहूदना लसन पे मुखद वेस्ता पड़े रेल गहन वैडी मडवे लाटी उम मेथिन मे उलट दी रट कज्जू आगे उलट दईसिंग पनी रहा ऐसी ऐसी मेक मेहि ताली हदने का कद बिस्किट वगे कैडे मिले मगी में खावा ना भी जाएगी पान මේ වීඩියෝ එකත් නතර කරන්න වෙලාව ඇවිල්ලා තියෙන්නේ මේ වීඩියෝ එක නම් කියන්න තියෙන්නේ නම් මේ ඊළඟට අපි අර ඩ්‍රෝන යවන වීඩියෝ එක දාන්නම් මම ඊළඟ වීඩියෝ එක පටන් ගත්ත ගමන් මූලටම දාන්නම් මේක ඩ්‍රෝන යවන වීඩියෝ එක පට ලස්සනයි හරිය ලයිට් එහෙම හරි එහෙනම් මේ වෙනද වගේම අනිත් වීඩියෝ එකෙන් සෙට් වෙමු තව දවස් දෙකකින් වගේ සෙට් වෙමු අනිත් වීඩියෝ එකට මේ වීඩියෝ එකට කැමති වුණා නම් ලයික් එකක් දාන්න කමෙන්ට් එකක් දාන්න වෙනද වගේම उंगलना मे दवास वीडियो दरकूवी मुखद मंगर इताली गेगा पुडक हेट मेट दूनवा गेवल दिखा पितर मम बेलवा मंगे वीडियो कर्लती इवत मैं हद्दला टग्गल दुंट बलामारी मे अभी गेवल गे मटना गेक सेटाला वीडियो की टीका परक्वे मुखद मम्मी मे ट्रवल गेपटी की वरकर्लता इक दाने इच्छरदा इंकन तीन अलुदेकट हरी है ना बलम को इस मुखदेन के लिए मैं वीडियो दाँडा अभी मेह करना देखम गे गे वा गे हदने वा दाँडा कौरवर अलू तीन बल के मगे वीडियो मत कतो सब्सक्राइब पार दागने हरी है ना आई अलू वीडियो से कटिंग बाई है ना।